කියන්න කම නැහැ. ඔව් වීඩියෝ එක රෙකෝඩ් කරන්න හදන ගමන් ඉන්නේ. කම නැහැ කියන්නකෝ. මෙහෙමයි ළමයි විභාගේ කල් දැම්ම කියලා ඔච්චර සතුටු වෙන්න නම් එපා. හරියට ගණන් හදලා බලන්නකෝ. තව දවස් 24ක් වගේ තියෙන විභාගෙට. ඔව් මම මේ දැන් මේ O level ගැන තමයි වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. මේක බලන්න. මේක බලලා මම ඒකේ අන්තිමට කියන්නම් මම කමියුනිටි පෝස්ට් එකක් දානවා. කමියුනිටි පෝස්ට් එකේ ගොඩක් අය ඉල්ලලා තිබ්බොත් ලයිව් එකක් කරන්න කියලා O level ළමයින්ට කරමු. දැන් වීඩියෝ එක බලන්නකෝ. යන් වීඩියෝ එකට මම මේක රෙකෝඩ් කරන ගමන් ඉන්නේ. දාපු ගමන් මම කියන්නම්. හරි තියෙනවා. ඉතින් හැමෝටම ආයිබෝන්. ඉතින් අද මේ වීඩියෝ එක කරන්නේ සාමාන්‍ය පෙළ විභාගය ගැන. ඉතින් සාමාන්‍ය පෙළ විභාගය ගැන කියපු ගමන් ඔයගොල්ලෝ දන්නවා මම මේ මොකද්ද කියන්න හදන්නේ කියලා. සාමාන්‍ය පෙළ විභාගය පෙබරවාරි 21 වෙනකන් කල් ගිහිල්ලා. ඕකනේ මම කියන්න හදන්නේ. ඉතින් ඔව් පෙබරවාරි 21 වෙනකන් කල් ගිහිල්ලා. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරමු මේකේ වාසිය මොනවද අපිට වෙන්නේ සාමාන්‍ය පෙළ විභාගේ කොහොමද සුපිරියට එනමයක් දාගන්න ගොඩ දාගන්න කියන එක ගැන. යන් වීඩියෝ එකට. ඉතින් සාමාන්‍ය පෙළ විභාගේ කල් ගිහිල්ලා කියන එක දැන් හැමෝම දන්නවා. පෙබරවාරි 21 වෙනකන් කල් ගිහිල්ලා. ඉතින් අද මම මේ වීඩියෝ එක කරද්දි ෆෝන් එකේම චුට්ටක් බලනවා. ඒකට තරහ වෙන්න එපා. මම මේ වීඩියෝ එක කරන්නේ ජූලි මාසේ 26 වෙනිදා 9:22ට. ඉතින් එතකොට ජූලි මාසේ 26 වෙනිදා කියන එක දැන් ඉවර වෙලානේ. එතකොට මේක 27 වෙනිදා හවස තමයි පබ්ලිෂ් වෙන්නේ. ඉතින් එතකොට ජූලි 27 ඉඳලා පෙබරවාරි 21 විභාගෙ තියෙනවා නම් අපි 20 වෙනකන් ගණන් හැදුවොත් පෙබරවාරි 20 වෙනකන් දවස් කීයක් තියෙනවද කියලා බැලුවොත් අපිට ආසන්න වශයෙන් දවස් තියෙනවා 220ක්. පැහැදිලි? දවස් 220ක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මතකයි මම ඊට කලින් උසස් පෙළට වීඩියෝ එකක් කළා. ඒක මේ උඩ YouTube කාඩ් එකේ තියෙනවා. ඒකත් බැලුවට අවුලක් නැහැ. ඒක බලන්න ඕනි ඔයගොල්ලෝ කොහොමත් අන්තිමට මම ඒ විස්තරය කියන්නම්. ඉතින් දවස් 220ක් තියෙද්දි ඔයගොල්ලන්ට විෂයන් තියෙනවා 9ක්. සරලව. විෂයන් 9ක් තියෙනවා කියලා කියන්නේ 220 අපි බෙදුවොත් එහෙම 9න් ඔයගොල්ලන්ට හම්බ වෙනවා දවස් 24.4. ඒ කියන්නේ එක විෂයකට වැඩ කරන්න තියෙන්නේ දවස් 24යි. අපි ආසන්න වශයෙන් මේක ගමුකෝ 24.4 අතරලා දවස් 24යි කියලා. එතකොට දවස් 24යි කියලා කියන්නේ ওই දවස් 24ත් පැය 24ම ඔයගොල්ලෝ වැඩ කරන්නේ නැහනේ. ඉතින් ඕක අපි ආයි ගුණ කරමු පැය 10කින් විතර. O level ළමෙක් වැඩ කරන්නේ උඩරිම වුණොත් දවසට පැය 10ක් වගේනේ 12ක් විතර වැඩ කරන්න ළමයි ඉන්න ඉඩ තියෙනවා. අපි ඇවරේජ් එකක් විතර පැය 10ක් ගමු. ඒතර දවසට පැය 10ක් වැඩ කරනවා කියන්නේ එක විෂයක් ගොඩ දාගන්න ඔයගොල්ලන්ට තියෙන පැය 240යි. පැහැදිලිද? පැය 240කින් ඕගොල්ලෝ එකක් එහෙම නැත්නම් ඒ විෂයට අදාළ ලකුණු 75ක් ගන්න ගේම ගහ ගන්න ඕනේ. ඉතින් මේක කරන්න ඉම්පොසිබල් වැඩක් නෙමෙයි. කියන්නේ දැන් මම මීට කලින් A level වලට වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එකේදී මම ඕගොල්ලන්ට ගණන් හදලා පෙන්නුවා A level වල ඕගොල්ලෝ ඉන්නේ සෑහෙන නිකන් මරු කටක් වගේ භයානක අගා දෙක. ඇයි A level වල කන්ටෙන්ට් එක වැඩි නිසා A level විභාගයේ අතිශය තරඟකාරී දකුණු ආසියාවේම තියෙන තරඟකාරීම විභාග වලින් එකක් තමයි A level කියලා කියන්නේ. හැබැයි O level වල කතන්දරේ ඊට වඩා ගොඩක් වෙනස්. ඇයි? O level විභාගයේ ලක්ෂ 6ක් විතර ලියනවා ලංකාවේ ළමයි. ආසන්න වශයෙන් ලක්ෂ 6කට චුට්ටක් වැඩි වෙන්න ලියනවා. ඉතින් ලක්ෂ 6ක් ලිව්වම ඔය ලක්ෂ 6න් විභාගේ පාස් වෙන්න රටට නෙමෙයි වත්මන් ආණ්ඩුවට හොඳයි. එහෙම හොඳ වෙන්නේ ඇයි දන්නවද? රටට හොඳයි තමයි කොහොමත් ළමයි ඉගෙන ගන්න එක රටට හොඳයි. මිනිස්සු බුද්ධිමත් වෙනවා, ක්‍රිටිකල් හිතනවා. අර 2.50 දේශපාලුවන්ට ඡන්ද දෙන්නේ නැහැ වගේ දේවල් වෙනවා. හැබැයි ආණ්ඩුවටත් හොඳයි O level ළමයි පාස් වෙන එක. ඇයි? ලංකාවේ අධ්‍යාපනයට ආධාර හම්බ වෙනවා විදේශ රටවලින් ලෝක බැංකුවෙන් වේවා ආසියානු සංවර්ධන බැංකුවෙන් වේවා එක අරමුදල් වලින් වේවා ලංකාවට ආධාර හම්බ වෙනවා. ඉතින් ලංකාවේ ඔය O level කියන විභාගය තමයි এডুকেෂන් මට්ටමම ඉන්න ඕනිම රටක් ගන්න මේ O level ඉගෙන ගන්න ළමයි නිකන් ශ්‍රම බලකායට ඇතුළත් වෙන සුදුසුකම් ලබන වයසේ ඉන්න ළමයි. ඒ කියන්නේ O level ඉවර කරලා A level ඉගෙන ගන්න ළමයි උසස් අධ්‍යාපනයට යනවා වගේම O level ඉවර කරලා O level ළමෙක් ෆේල් වුණොත් එයාට ශ්‍රම බලකායට එන්න පුළුවන්. බාල වයස්කාරයෙක් නෙමෙයි එතකොට. ඉතින් ඔතන කතන්දරයේ තියෙන්නේ මෙන්න මෙහෙම එකක්. O level ලියන ළමයි පුළුවන් තරම් පහස් වෙනවා කියලා කියන්නේ ඒක අධ්‍යාපන දර්ශකයක් විදිහට ගත්තාම රටේ අධ්‍යාපන දර්ශකය හොඳයි, සාක්ෂරතාව හොඳයි, ළමයි විභාගේ පාස් වෙලා ළමයි මෙච්චරක් ගණන් පාස් වෙලා කියන එකෙන් අපිට ආධාර හම්බ වෙනවා සහ රටේ අධ්‍යාපනය වැඩි දියුණු කරන්න අපිට අරමුදල් හම්බ වෙන පිටරටින් හම්බ වෙනවා නම්. හැබැයි උසස් පෙළදී ඔය කතාව වෙනස්. උසස් පෙළදී අපිට එහෙම හම්බ වෙන්නේ නැහැ. උසස් පෙළ වැඩි හරියක් ළමයි පාස් වුණොත් ළමයි ගොඩක් කැම්පස් ගන්න ඕනේ. ළමයි ගොඩක් කැම්පස් ගත්තාම ඒ ළමයින්ට මහබල දෙන්න ඕනේ. ළමයින්ට වියදම් කරන්න ඕන නිසා ඒ ළමයි කැම්පස් ඇවිල්ලි ඉවරලා තව ආණ්ඩුවට දෙන්න. O level ළමයි ඉස්කෝල ළමයි ආණ්ඩුවට බල කරන්නේ හැමමුකුත් නැහැ. දෙන දෙයක් කාලා වෙන දෙයක් බලාගෙන ඉගෙන ගන්න ඕනේ සාමාන්‍යයෙන්. හැබැයි විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ එහෙම නැහැ. ඒගොල්ලෝ වැඩි හිටියෝ. ඒගොල්ලෝ අනිවාර්යෙන් ආණ්ඩුවෙන් අසාධාරණයක් වෙනවා. ඒකට විරුද්ධව සටන් කරනවා සහ ගොඩක් දේවල් කරනවා. ඉතින් ආණ්ඩුවට හරි අමාරුයි. ළමයි ගොඩක් රජයේ විශ්වවිද්‍යාලවලට ආවම.
හැබැයි සාමාන්‍ය පෙළ ළමයි පාස් වෙනවා කියන එක ලොකු අවුලක් නැති හින්දා ආණ්ඩුවෙන් උනත් try එක දෙන්නේ ළමයි පුළුවන් තරම් පාස් කරන්න. එතෙන්දී රටේ අධ්‍යාපන දර්ශක හොඳයි කියලා ඒගොල්ලන්ට පෙන්වන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඕගොල්ලෝ O level වල වැඩ කරපු ළමෙක් නම් හරියට වැඩ කළා නම් ඕගොල්ලෝ විභාගේ ෆේල් වෙන්නේ නැහැ. පැහැදිලිද? විභාගේ ෆේල් වෙන්නේ නැහැ. දැන් මම කිව්වා වගේ පැය කීයක් තියෙනවා කියලා මම ඕගොල්ලන්ට කිව්වද? පැය දිනවනේ 240ක්. ওই පැය 240 හොඳටම ඇති වැඩිත් එක්ක ඕගොල්ලන්ට විභාගය කොට දාන්න. එක විෂයයිනේ කොට දාන්න තියෙන. එක විෂයකට පැය 240ක් තියෙනවා. ඉතින් පැය 240 ගාන විෂයන් 9 කොට දාන්න අමාරු නෑ. සාමාන්‍යයෙන් සමහර ළමයින්ට පාඩම් කරන විදිය වෙනස් වෙන්න පුළුවන්. එක එක විදියවල් තියෙනවා. ඒක වෙන වෙනම කතා කරන්න ඕනි කාරණයක්. ඉතින් දැන් තමයි මම අර කලින් කියපු A level වීඩියෝ එකට එන්නේ. මම මීට කලින් A level ළමයින්ට වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එකේදී මම ඒ ළමයින්ට කියලා දුන්නා දවසේ පැය 17ක් විතර පාඩම් කරන්න කොහොමද තමන්ගේ වෙලාව ඇඩ්ජස්ට් කරගන්නේ කියලා. ඉතින් අන්න ඒ වීඩියෝ එකේ link එකක් උඩ YouTube card එකක් තියෙනවා. ඒ වගේම පල්ලෙහා description එකෙත් දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක මුල ඉඳලා අගට බලන්න. ඒ කියලා දෙන method එක ඒ විදිහටම පාවිච්චි කරන්න. හැබැයි ඒකේ මම ඕගොල්ලන්ට කියනවා ඕගොල්ලෝ අගා දෙක ඉන්න අර පැය 17ක් 15ක් විතර වැඩ කරන්න කියලා. O level කරන ළමෙක් පැය 15ක් විතර වැඩ කරන එක අත්‍යවශ්‍ය නැහැ. වැඩ කරන්න පුළුවන් නම් හොඳයි. හැබැයි පැය 15ක් වැඩ කළේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මම A level කරන ළමයින්ට ඒකෙදි කියනවා ඔයගොල්ලෝ අද වැඩ කළේ පැය 2යි නම් ඊළඟ දවස් ඉඳලා පැය 10කට ටක් ගාලා එක වැඩි කරගන්න කියලා. O level ළමයි එහෙම කරන්න ඕනේ නැහැ. අද පැය 2යි නම් වැඩ කළේ ඊළඟ දවසේ පැය 3ක් කරගන්න 4ක් කරලා ඔම ක්‍රමක්‍රමයෙන් වැඩි කරගන්න මාස 6ක් තියෙනවා. හැබැයි අවසාන වශයෙන් දවසට පැය 8ක් 10ක් වැඩ කරන තැනට ඒ මෙතඩ් එක පාවිච්චි කරලා වැඩේ හදාගන්න ඕගොල්ලන්ට O level ගොඩ දාගන්න පුළුවන්. ඉතින් පෙබරවාරි මාස වෙනකන් කල් ගිහිල්ලා තියෙන එක ඇත්ත. ෆෝන් එක ආයිත් බලනවා සමා වෙන්න ඕනි එකට. පෙබරවාරි මාසේ 21 වෙනිදා ඉඳලා මාර්තු 3 වෙනිදා වෙනකන් තියෙනවා. ඉතින් O level ඔයගොල්ලෝ යන්න දන්නවනේ ස්ට්‍රක්චර් එක කොහොමද තියෙන්නේ කියලා. පෙබරවාරි 21 පටන් ගත්තා නම් 21 22 23 ඔහම දිගටම තියෙනවා. ඉරිදා නිවාඩුවක් තමයි සෙට් වෙන්නේ ඔයගොල්ලන්ට. ඉරිදා නිවාඩුව සෙට් වෙන්නේ ගොඩක් වෙලාවට ගණන් විෂය තමයි එතෙන් දාන්නේ. ඉරිදා නිවාඩුව දීලා ගණන් වලට එක දවසක් දෙනවා. අනිත් විෂයන් වලට නිවාඩුවක් හම්බ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලෝ කලින් වැඩ කරලා තියෙන්න ඕනේ. මොකද අද එක විෂයක් තිබිලා අද ආගම තිබිලා ඊළඟ දවසේ සිංහල තියෙනවා නම් ආගම ඉවර කරලා ඇවිල්ලා මුළු සිංහල ඔක්කොම ඉගෙන ගන්න ඕගොල්ලන්ට වෙලා නැහැ. ඔයගොල්ලෝ කලින් වැඩ කළා ඒ ආගම ඉවර කරලා ඇවිල්ලා සිංහල බලා ගන්න ඕනේ. ඔයගොල්ලෝ කලින් වැඩ කරපු ටික ආයෙ උඩට දාගන්න විතරයි. යටපත් වෙලා තියෙන ටික. ඉතින් ඔයගොල්ලෝ කලින් වැඩ කරලා තියෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ පතනවා. අද ඉඳලා වැඩ පටන් ගන්න. අද හවස දැන් ඉතින් වීඩියෝ එක පබ්ලිෂ් වෙන්නේ හවස. හෙට ඉඳලා වැඩ පටන් ගන්න නෙමෙයි අද ඉඳලා පටන් ගන්න. අද රෑ ඉඳලා පාඩම් කරන්න ගන්න. අර කොල print කරගන්න තියෙන අර වීඩියෝ එකෙන් මම කියනවා. ඒවා print කරගන්න හරි විදිහට ඒ වීඩියෝ description එකේ තියෙනවා අදාළ documents ඔක්කොම download කරගන්න විදිය. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ O level ළමයින්ට live එකක් කරන්න කියලා මට message කීපයක් ආවා මගේ social media වලට. ඉතින් O level ළමයින්ට ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න නම් නැහැ. අතර O level ළමයින්ට ප්‍රශ්න නැහැ. ඉතින් ඔයගොල්ලොත් එක්ක නිකන් අපි කතා කරමු. පාඩම් කරන එක වැඩි කරගන්නේ කොහොමද වගේ දේවල් 11 වසර 2021 සාමාන්‍ය පෙළ 22 පෙබරවාරි ලියන ළමයි එක කතා කරමු. ඉතින් 10 ළමයි වුණත් කමක් නැහැ. ආවට O level ළමයින්ට live එකක් කරනවා නම් ඔයගොල්ලන්ගේ කැමැත්තෙන් තමයි ඒක කරන්නේ. ලයිව් එකක් කරන එක ඔයගොල්ලෝ ගොඩක් කැමති නම් පල්ලෙහා description එකේ දාලා තියෙන මගේ community tab එකට link එක. ඉතින් community tab එකේ මම අහලා තියෙනවා ඔයගොල්ලන්ගේ මත විමසුමක් O level ඉගෙන ගන්න ළමයින්ට ලයිව් එකක් ඕනද කියලා. ඉතින් ඕනි නම් විතරක් එකට vote එකක් දීගෙන යන්න කරන්න කියලා. එහෙම වුණොත් අපි data එක fix කරලා live stream එකක් කරමු ළමයි එක්ක ප්‍රශ්න ගැන කතා කරන්න. එහෙම නැති වුණොත් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ගාව තියෙනවා. මේ වීඩියෝ එක බලලා මොටිවේෂන් එකක් ගන්න වැඩ කරන්න. දවසට පැය 10 ගානේ වැඩ කළොත් ඒ 9ක් ගන්න එක ෂුවර්. ඉතින් මගේ උදාහරණයකින් මම කියන්නම් මම O level විභාගයේ සමහර විෂයන් ලොකුවට ගණන් ගත්තේ නැහැ. උදාහරණයක් විදිහට නාට්‍ය රංග කලාව. මම ඉගෙන ගනිද්දි මට ඉස්කෝලේ ගුරුවරයෙක්වත් හිටියේ නැහැ නාට්‍ය රංග කලාව. ඉතින් මම ගණන් ගත්තේ නැහැ. මම ඉගෙනගෙනත් නැහැ. ඉතින් මම හිතුවා මේක ඉගෙන ගත්තා කියලා කිසි වැඩක් නැහැනේ. මොකද මම ඉස්සරහට නාට්‍ය රංග කලාව පැත්තට යන්නේ නැහැ නේ කියලා. හැබැයි අද මම දන්නවා මම අපරාධේ දා තව චුට්ටක් මහන්සි වුණා නම් මට තියෙන රිසල්ට් එක ඒකක් වෙනවනේ කියලා. ඉතින් එහෙම වුණා නම් මගේ රිසල්ට් එක මට ඒ ගානින් වැඩි කරලා කියත හැකි. ඉතින් උසස් පෙළට වඩා සාමාන්‍ය පෙළට ඒ 9ක් ගන්නවා කියන එක ඔයගොල්ලන්ගේ ජීවිතේට ලොකු අර නිකන් මයිල්ස්ටෝන් එකක් වගේක්. මට O level ඒ 9යි කියන එක. ඒ 7ක් 8ක් ගත්තත් වැරද්දක් නෑ. මං කියන්නේ ඒ 9යි එතෙන්දී ඔයාට අනිවාර්යෙන් රිසල්ට් ආවට පස්සේ දුක හිතෙනවා. මට හිතන්නකෝ ඔයාට තියෙන්නේ ඒ 5යි කියලා. ඒ 5යි නම් ඉතුරු ඒවා B කියලා හිතන්නකෝ. ඉතුරු ඒවා B නම් විෂයන් 5 6 7 8 9නේ. එතකොට ඔය හැම විෂයකටම වැඩිපුර ලකුණු 10 ගානේ ගත්තා නම් ඔයාට ඒකක් එනවා. එතකොට තව ලකුණු 50ක් ඉඳන් තමයි ඔයාට එන මෙන්න තියලා තියෙන්නේ. ඔයා ඒ 7යි B2ක් ගත්තා නම් ඔයාට තව ලකුණු 20යි ගන්න තියෙන්නේ. ඒ 9ක්.
ඒකෙන්ද රිසල්ට් ආවට පස්සේ අනිවාර්යෙන් ඒ දුක ඕනි කෙනෙක්ට දැනෙනවා. ඒ 9 ආවේ නැතොත් ඉතින් ඒ 9ක් ගන්න එක අමාරු වැඩක් නෙමෙයි O level. මං කවදාවත් A level ළමයින්ට කියන්නේ නෑ ඒ 9කට යන්න ඒ 3කට යන්න ටාගට් කරන්න කියලා. මං කියනවා යන්න කැමති ඒ 3කට යනවා නම් හොඳයි. ඒ 3කට යනවා නම් හොඳටම හොඳයි. හැබැයි ඔයා යන්න කැමති උපාධියට යන්න පුළුවන් තරම් ප්‍රමාණවත් රිසල්ට් එකක් ගන්න කියලා. මං හැමදාම කියනවා. මම A level වලට A 3ක් ගත්තේ නෑ. මට තියෙන B 3ක්. හැබැයි මම දිස්ත්‍රික්කේ පළවෙනි 10 දෙනා අතර ඉන්නවා. සහ මං කැමති විශ්වවිද්‍යාලයේ වෙච්ච ජයවර්ධනපුරට ඉල්ලන උපරිම සෙඩ් එක තිබ්බා. දිස්ත්‍රික්කයේ පළවෙනි 10 දෙනා අතර ඉන්න ඉඳන් මෙරිට් වලින් ඇතුළට යන්න පුළුවන් වුණා. හැබැයි O level වල කතන්දරේ වෙනස්. O level වල A 9ක් තියෙනවා කියන එක සෑහෙන වටිනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක වලට. පළලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එක අර A level වීඩියෝ එකට දාලා ඒක ගිහිල්ලා බලලා ඒ ක්‍රමේ පාවිච්චි කරන්න. ඊට අමතරව කමියුනිටි ටැබ් එකට ගිහිල්ලා ලයිව් ස්ට්‍රීම් එකක් ඕන නම් දාලා යන්න කමෙන්ට් එකක් සහ ඒකේ වෝට් කරලා යන්න ලයිව් ස්ට්‍රීම් එකක් කරන්න කියලා ලයිව් ස්ට්‍රීම් එකෙන් සෙට් වෙමු. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. මේ වීඩියෝ එක ටිකක් ඉන්ෆෝමල් විදිහට කළේ මම වෙනදා කරන ස්ටයිල් එකෙන් නෙමෙයි. ඉතින් මේ ස්ටයිල් එක අවුල්ද මෙහෙම කරන්න එපාද කියලා ඔයගොල්ලන්ගේ අදහස පොඩ්ඩක් කියලාගෙන යන්න. ඒකත් මට වටි ඊළඟට ඉස්සරහා මගේ ස්ටයිල් එක මාරු කරනවද වගේ දේවල් හදාගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ආයිත් හම්බෙමු.